ආයිබෝන් සියලු දෙනාටම බීජීය භාග ගුණ කිරීම සහ බීජීය භාග බෙදීම කියන පාඩම යටතේ මේක අපේ දෙවෙනි වීඩියෝ සීරීස් එක. දැන් මේ වීඩියෝ එකේ මේ සෙෂන් එකේ අපි කතා කරමු කොහොමද බීජීය භාග ගුණ කරන්නේ කියන එක. හොඳයි. අපි සරල උදාහරණ කීපයක් අරගෙන මේක බලමු කොහොමද බීජීය භාග දෙකක් හෝ බීජීය භාග දෙකකට වඩා වැඩි ප්‍රමාණයක් දුන්නොත් ගුණ කරන්නේ කියලා. දැන් බලන්න මේ පළවෙනි උදාහරණය x යට 4 වැඩි කිරීම x යට 5. ඒතර මෙතන කෙලින්ම අපිට කරන්න තියෙන්නේ හරය සහ ලවය ගුණ කරන්න තමයි තියෙන්නේ. මෙතන මොකද අපිට සුළු කරන්න කියලා දෙයක් නැහැ මේ ගානේ. එතකොට මට ලියන්න පුළුවන් ලවයේ x වැඩි කිරීම x කියන්නේ x වල වර්ගය 4 වැඩි කිරීම 5 කියන්නේ 20 කියලා කෙලින්ම මට ලියන්න පුළුවන් බොහොම සරල ගානක්. අපි තව උදාහරණයක් බලමු x යට 4 වැඩි කිරීම 20 යට x වල වර්ගය. දැන් මේ උදාහරණය ගත්තොත් ඔයගලන්ට පැහැදිලිව පේනවා මෙතන x සහ x කියන එක අපිට එක x පදයක් අපිට අයින් කරන්න පුළුවන්. ඒ වගේම 20 සහ 4 කියන එක මට 4ෙන් බෙදන්න පුළුවන්. ඒතර මම 4 4ෙන් බෙදුවොත් 1යි මෙතන හරය එනවා 1 කියලා. 20 බෙදීම 4 කියන එකට මට එනවා 5 කියලා. ඒ වගේම මම කියපු විදිහට මෙතන x වලට එක x එකක් මට කපන්න පුළුවන්. මට x වලින් බෙදන්න පුළුවන් මේ දෙක. බෙදුවා මට මෙතන එක x එකක් ඉතුරු වෙනවා. එහෙනම් මට ලවයේ ඉතුරු වෙනවා පළවෙනි භාගයේ 1 යට 1 කියලා මේ සමාන 1 යට 1 කියන මෙතනින් ඉතුරු වෙනවා. දෙවෙනි භාගයේ මට සුළු කිරීමෙන් පස්සේ මට එනවා 5 යට x කියලා. එතකොට මට දැන් තව සුළු කරන්න දෙයක් නැහැ මොනවත්. ඒ නිසා මට ලියන්න පුළුවන් 1 වරක් 5 5යි 1 වරක් x කියන x කියලා 5 යට x කියලා මට උත්තරේ ලියන්න පුළුවන්. එතකොට මේකත් බොහොම සරල ගානක්. ඔයගලන්ට දැනටමත් දන්නවා ඇති සාමාන්‍යයෙන් අපි මෙහෙම කපනවා කියලා කියන්නේ අපි බෙදනවා කියන එක. අපි හැම වෙලාවෙම බෙදන්නේ හරය සහ ලවය. එමත් නැත්නම් ලවයේ තියෙන ගානකුයි හරයේ තියෙන ගානකුයි තමයි අපි කපන්නේ. කොයි මොහොතකදීවත් අපි ලවයයි කපන්න යන්නේ නැහැ. ඒ වගේම හරයයි අපි කපන්නේ නැහැ. අපි හැම වෙලාවෙම මේ හරස් විදියට තමයි අපි සුළු කරන්නේ. ඒක හොඳින් මතක තියාගන්න. හොඳයි. එහෙනම් අපි තවත් උදාහරණයකට යමු. හදිසි වෙන්න ඕනේ නැහැ. අපි ටික ප්‍රවේශමෙන් මේ සුළු කිරීම අපි කරලා පුරුදු වෙමු. දැන් මේ ගාන බැලුවාම ඔයගලන්ට පේනවා ඇති 2 යට x ධන 3 ඒක ගුණ කරන්න ඕනේ x වල වර්ගය ධන 3x යට 5 කියන තව භාගයක් දීලා තියෙනවා. ඒතර ඔයගලන්ට පේනවා ඇති මේ දෙවෙනි භාගයේ x කියන එක පොදු පදයක්. මොකද x දෙකටම පොදුවෙන් තියෙනවා. ඒ නිසා මට ඒ x මට එළියට ගන්න පුළුවන්. පළවෙනි භාගයේ නම් මට මොනවත් කරන්න බෑ. ඒ විදිහට මම ලියන්න ඕනේ. දෙවෙනි භාගයේ ලවයේ මට x එළියට ගන්න පුළුවන්. x එළියට ගත්තාම මට ඉතුරු වෙනවා x ධන 3 කියලා. මං කලින් කියපු විදිහට x කියන්නේ මෙතන පොදු පදයක්. මං x එළියට අරන් මට ලිව්වා මට එනවා x ධන 3. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ x ධන 3 කියන පදයයි මේ x ධන 3 කියන පදයයි මට සුළු කරන්න පුළුවන්. එමත් නැත්නම් මට කපන්න පුළුවන්. එතන මට අයින් කරාම මට ලවයේ ඉතුරු වෙනවා 2 වැඩි කිරීම x. ඒ කියන්නේ 2x 2 වැඩි කිරීම x 2x. මෙතන x ධන 3ට x ධන 3 මං කැපුවාම මට මෙතන හරේ ඉතුරු වෙනවා 1 වරක් 5. එහෙනම් මගේ අවසාන උත්තරේ හැටියට එනවා 2x යට 5 කියලා. එතකොට මේක ඊටමත් ලේසි සුළු කිරීමක්. මෙතන පොඩි ට්‍රික් එක තියෙන්නේ මෙතන x කියන එක පොදු පදයක් හැටියට ඔයගොල්ලෝ දැක්කේ නැත්නම් එම x එළියට අරගෙන වරන් ඇතුලේ x ධන 3 කියලා ඔයගොල්ලන්ට ලියා ගන්න බැරි වුණා නම් මේ ගාන ඔයගොල්ලන්ට සුළු කරගන්න බැරි වෙනවා. ඒ නිසා හොඳින් මතක තියාගන්න හැම වෙලාවෙම බීජීය භාග ගුණ කිරීමේදී මුලින්ම බලන්න ඒ දීලා තියෙන භාගවල හරයන් වල සහ ලවයන් වල මොනාරි පොදු දෙයක්
මොනාරි පොදු පදයක් තියෙනවාද? ඒක ඉලක්කමක් වෙන්න පුළුවන්. ඒක මේ වගේ අකුරක් වෙන්න පුළුවන්. දැන් මේ ගානේ ඔයගොල්ලෝ බැලුවා x කියන්නේ පොදුයි. සමහර ගණන් වල අපිට ඉලක්කමත් එක්ක පොදු පදයන් එළියට ගන්න අවස්ථා තියෙනවා. ඒතකොට ඒ වගේ එළියට ගන්න පුළුවන්ද කියලා බලන්න. උපරිමය අපිට පොදු පද එළියට අරගෙන ඉතුරු පද ටික අපිට වරහන් ඇතුලේ ලියන්න පුළුවන්ද කියලා බලන්න. මොකද එතකොට ලේසි ඔයගලන්ට මේවා සුළු කරන්න. හරි. හොඳයි එහෙනම්. අපි තව උදාහරණ ගණන් කිහිපයකට යමු. මට හිතෙනවා ඔයගොල්ලන්ගේ අච්චු පොතේ තියෙන ගණන් කිහිපයක් හැම ගානම නෙමෙයි. මෙතන ගණන් 10ක් තියෙනවා. මොකද අපිට ගණන් 10ම විස්තර කරගෙන මේ වීඩියෝ සීරීස් එක අපිට කරගෙන යන්න අපහසුයි. ඒ නිසා මට හිතුණා ගණන් කිහිපයක් වගේ අරගෙන ඔයගොල්ලන්ට විස්තර කරන්න. එතකොට ලේසි ඔයගොල්ලන්ට. මොකද ඔයගොල්ලන්ටත් මොනාරි කරන්න මම තියන්න එපා. ඒ නිසා මේ මම ගණන් කිහිපයක් වගේ මම මෙතනින් පික් කරලා මම ඒක පැහැදිලි කරන්නම්. ඒතර ඒක බලාගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඊතුරු ගණන් ටිකට try එකක් දෙන්න. හොඳයි. මේක ඔයගොල්ලන්ගේ අච්චු පොතේ තියෙන අභ්‍යාස 7.1 අභ්‍යාසයෙන්ම තමයි මම ගණන් ටිකත් අරගෙන තියෙන්නේ. එහෙනම් අපි බලමු. මුලින්ම තියෙන්නේ පළවෙනි ගාන. මේක ගොඩාක් ලේසි. මෙතන කරන්න කියලා මොනවත් නැහැ. ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන 6යි 3යි මට මොනවාද මේ බෙදන්න පුළුවන්. මට 3යි 6යි මට 3ෙන් බෙදන්න පුළුවන්. එතකොට 3 3ෙන් බෙදුවාම 1යි, 6 3ෙන් බෙදුවාම මෙතන 2යි. එතකොට පළවෙනි භාගේ මට එනවා 2 යට x වැඩි කිරීම. මෙතන දෙවෙනි භාගේ එනවා 2 යට x කියලා. එතකොට 2 වරක් 2 4යි. x වැඩි කිරීම x කියන්නේ x වල වර්ගය කියලා එනවා. බොහොම ලේසි ගානක් පළවෙනි ගාන. හොඳයි. ඊළඟට බලමු ඊළඟ උදාහරණය. දැන් මේ ගාන බැලුවාම අර කලින් මම ඩිස්කස් කරපු ගාන වගේමයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ලවයේ මට පොදු පදයක් එළියට ගන්න පුළුවන්. එතකොට ඇත්තට මොකද්ද මේ පොදු පදේ කියන්නේ? ඔයගොල්ලෝ හැම වෙලාවෙම බලන්න මොනාරි මෙතන ගුණිතයක් තියනවාද කියලා. දැන් මෙතන තියෙන්නේ 3නේ. මෙතන තියෙන්නේ 6නේ. එහෙනම් බලන්න 6 මට කඩන්න පුළුවන් නේද 3 වරක් 2 කියලා. එහෙනම් 3 කියන එක මේ පද දෙකටම එනවා. ඒ කියන්නේ මේ 3 කියන ඉලක්කම පද දෙකටම පොදුයි. එතකොට ඒක මට එළියට ගන්න පුළුවන් නේද? එහෙනම් මම එළියට අරන් ලිව්වාම මට ලියන්න පුළුවන් 3 වරහන් ඇතුලේ a ඍණ 2 කියලා. මොකද 3 පොදුයිනේ. ඒතර ඔයගොල්ලෝ ගණන් හදලා හොඳට ප්‍රැක්ටිස් කරාම මේක මේ මහා ලොකු දෙයක් නෙමෙයි. ගාන බලපු ගමන්ම ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ පොදු පදේ මොනවද ගන්න ඕනේ කියන එක. ඒතර මෙතනින් මට a ඍණ 2ට a ඍණ 2 කපන්න පුළුවන්. තව සුළු කරනවා නම් මට 3යි 3යි සුළු කරන්න පුළුවන්. ඒතර මට ඉතුරු වෙන්නේ ලවයේ 1 සහ අරේ a කියන එක ඉතුරු වෙනවා. 1 යට a කියලා උත්තරේ මට ලියන්න පුළුවන්. මේකත් සරල ගානක්. හොඳයි. දැන් බලමු ඊළඟ උදාහරණය. x වර්ගයට 2y ධන 5 වැඩි කිරීම 4y එකතු කිරීම ධන 10 යට 3x. ඉතින් මෙතනත් ඔයගලන්ට පේනවා මේ 4y ධන 10 කියන එකේ 2 කියන එක පොදුයි කියන එක. එතකොට 2 මම එළියට අරන් ලිව්වහම මට මෙතනින් ඉතුරු වෙනවා මේක නම් මට මොනවත් කරන්න බෑ. මොකද මෙතන පොදු පදයන් මොනවත් නැහැ. පළවෙනි භාගෙදී පළවෙනි මේ VG භාගයේ. එතකොට දෙවෙනි VG භාගයේ 2 මම එළියට අරන් ලිව්වහම ලවයේ ඉතුරු වෙන වරහන් ඇතුලේ 2y ධන 5. මොකද දැන් ඕනනම් ආයෙත් වැඩි කරලා බලන්න 2 වරක් 2 කියන්නේ 4y එකතු කිරීම 2 වරක් 5 කියන්නේ 10. දැන් මට 2y ධන 5ට 2y ධන 5 කපන්න පුළුවන්. එහෙමත් නැත්නම් සුළු කරන්න පුළුවන්. එතකොට මට ඉතුරු වෙන්නේ තව බලමු තව එකක් තියෙනවා. මේ x කියන එකත් මට කපන්න පුළුවන්. එක x එකක් මට අයින් කරන්න පුළුවන්. එතකොට මට පළවෙනි භාගය ඉතුරු වෙන එක x එකක්. මොකද මේකට කැපෙනවනේ. මේ x එකට මෙතන x එකක් කැපෙනවනේ. එතකොට මෙතන x යට 1 මෙතන 2 යට 3. එහෙනම් මගේ උත්තරේ එනවා 2x යට 3 කියලා. මේකත් බොහොම සරලයි. එකම දේ තියෙන්නේ පොදු පද හරියට බලලා ඔයගොල්ලෝ අයින් කරගන්න පුළුවන් නම් කපලා ඒක සුළු කරන්න පුළුවන්. හොඳයි. ඊළඟ පොඩ්ඩක් ලොකු ගානක් බලමු. දැන් මේකේ බලන්න මෙතන තියෙනවා වර්ග දෙකක අන්තරය. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ත්‍රිපද ප්‍රකාශනයක්. ඒතර මේ වර්ග දෙකක අන්තරයයි මේ ත්‍රිපද ප්‍රකාශනයයි මුලින් අපි සුළු කරගෙන ඉන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවනේ කොහොමද ත්‍රිපද ප්‍රකාශනයක් සුළු කරන්න කියලා. මම පළවෙනි වීඩියෝ සීරීස් මගේ පළවෙනි වීඩියෝ එකේ මම පැහැදිලි කරා කොහොමද ත්‍රිපද ප්‍රකාශනයක් සුළු කරන්න කියන එක. ඒතර ඒකට අනුව බැලුවාම මේකේ ත්‍රිපද ප්‍රකාශනයට මට එනවා m ධන 1 වරක් m ධන 1. එමත් නැත්නම් අපි කියනවා m ධන 1 වර්ගය. වර්ගය කියලා අපි ලියන්න අවශ්‍ය නැහැ. මේක මෙහෙම කඩලම අපිට ලියන්න පුළුවන්.
ඒතර මේක මම රීප්ලේස් කරනවා මේ m ධන 1 වරක් m ධන 1ත් එක්ක. ඊළඟට මට m වර්ග ඍණ 4 කියන එක මට ලියන්න පුළුවන් මේ 4 කියන එක 2 වර්ගය. එහෙමත් නැත්නම් මේක අපි කියනවා වර්ග දෙකක අන්තරය. වර්ග දෙක අන්තරය මට සාධක ලියන්න පුළුවන් m ඍණ 2 වරක් m ධන 2 කියලා. ඒතර මට මේක රීප්ලේස් කරන්න පුළුවන් මේ මෙතනින් m වර්ග ඍණ 4 වෙනකොට මට ලියන්න පුළුවන් m ඍණ 2 වරක් m ධන 2 කියලා. හොඳයි. දැන් මම ඒක තමයි මෙතන ලියලා තියන්නේ. ඒතර m ඍණ 2 වරක් m ධන 2 යට m ධන 1 මෙතන m ධන 1 වරක් m ධන 1 යට m ධන 2 කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මට m ධන 2ට m ධන 2 මෙතන කපන්න පුළුවන්. එමත් නැත්නම් සුළු කරන්න පුළුවන්. සහ මෙතන m ධන 1ට m ධන 1ක් සුළු කරන්න පුළුවන්. ඒතර මට ඉතිරි වෙන්නේ පළවෙනි බීජීය භාගයේ m ඍණ 2 කියන එකයි ලවයේ මේ හරේ 1 කියන එක ඉතුරු වෙනවා. දෙවෙනි භාගයේ m ධන 1 කියන එක ඉතුරු වෙනවා. ඒ කියන්නේ මේ දෙකේ ගුණිතය මට උත්තරේ හැටියට ලියන්න පුළුවන් m ඍණ 2 වරක් m ධන 1. මේක අවශ්‍ය නැහැ ඔයගොල්ලන්ට ප්‍රසාරණය කරලා ලියන්න පුළුවන්. සාමාන්‍ය ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ නැහැ ඒක ප්‍රසාරණය කරලා ලියන්න ඕනේ කියලා. සාමාන්‍ය විදිහට මේම පද දෙකක ගුණිතය හැටියටම ඔයගොල්ලන්ට ලියන්න පුළුවන්. ඒතර බලන්න පළවෙනි ගණන් උදාහරණ ගණන් එක බලනකොට මේක පොඩ්ඩක් ටිකක් අමාරුයි වගේ. හැබැයි අමාරුත් නැහැ මේ ගාන. මොකද ඔයගොල්ලන්ට වර්ග දෙක අන්තරයයි ත්‍රිපද ප්‍රකාශන සුළු කරන්න දන්නවනම් මේක මහ දෙයක් නෙමෙයි. දඩබඩ ගාලා ඔයගොල්ලන්ට ස්ටෙප්ස් ටික ලියාගෙන ගාන සුළු කරන්න තමයි තියෙන්නේ. නේද? හොඳයි. ඊළඟට තව පොඩි ලොකු ගානක් බලමු. දැන් බැලූ බැලමට නිකන් මේක නිකන් ලොකු හෙනයක් පාත් වුණා වගේ ඔයගොල්ලන්ට තේරෙයි. එහෙම හිතන්න එපා. මොකද මේකත් ලේසි ඇත්තටම ත්‍රිපද ප්‍රකාශන මම කලින් කියන විදිහට ත්‍රිපද ප්‍රකාශන සහ වර්ග දෙකක අන්තරය තමයි මෙතනින් සහ පොදු සාධක ගැනීම තමයි තියෙන්නේ. දැන් බලන්න මම වර්කින් කියලා දාලා තියෙන මේ ගණන් වල සුළු කිරීම තමයි. දැන් a වර්ග ඍණ b වර්ගය මට ලියන්න පුළුවන් a ඍණ b වරක් a ධන b කියලා. ඊළඟට 2a ඍණ 2b වල දෙක පොදු. එතකොට දෙක එළියට අරගෙන a ඍණ b කියලා ලියන්න පුළුවන්. ඊළඟට මේ ත්‍රිපද ප්‍රකාශනය ගත්තොත් ඒකේ සුළු කිරීම මම දාලා තියෙනවා. එතකොට එතන සාධක හැටියට එනවා මට a ඍණ b වරක් a ඍණ b. ඊළඟට අන්තිමේදී a වර්ග ධන ab කියන එක මට පොදු සාධක a එළියට අරගෙන ලියන්න පුළුවන් a වරක් a ධන b. එහෙනම් මෙතන සුළු කරලා ගත්ත හැම සාධකයක්ම මට මේ තැන්වල රීප්ලේස් කරන්න තමයි තියෙන්නේ. මේක සුළු කරගන්න. ඒතර මම a වර්ග ඍණ b වර්ග වලට ලියනවා a ඍණ b වරක් a ධන b. මෙතනින් ගත්ත එක. ඊළඟ මෙතන දෙක එළියට අරන් ලියපු එක මේ තියෙන්නේ දෙවරක් a ඍණ b. ඊළඟ මේ ත්‍රිපද ප්‍රකාශනයේ සාධක තමයි a ඍණ b වරක් a ඍණ b. ඊළඟට අන්තිමේදී මේක a එළියට අරගෙන a ධන b වරන් ඇතුළේ a ධන b කියන ලියන්න පුළුවන්. මේ එකම පද මේ සුළු කිරීම තමයි මම මේ පාට වලින් පෙන්වලා තියෙන්නේ ඔයගොල්ලන්ගේ පහසුවට. එතකොට මට මේ a ඍණ b වලට a ඍණ b කපන්න පුළුවන්. මෙතන a ධන b වලට a ධන b කපන්න පුළුවන්. ඒ වගේම මේ තව a ඍණ b වලට මෙතන a ඍණ b එකක් කපන්න පුළුවන්. දැක්කද? කොච්චර ලේසි විදිහට අපිට සුළු කරන්න පුළුවන් වුණාද? එකම වැඩේ තියෙන්නේ ඔයගොල්ලන්ට වර්ග දෙකක අන්තරය ත්‍රිපද ප්‍රකාශන වල සාධක සෙවීම සහ දෙන ලද ප්‍රකාශන වල මේ ප්‍රධාන එමත් නැත්නම් දෙකටම අයිති පද පොදු පද ඔයගොල්ලන්ට එළියට අරගෙන මේ ප්‍රකාශනය නැවත ලියන්න පුළුවන්. මේ ගාන ගොඩ දා ගන්න පුළුවන්. එතකොට මෙතනින් මට ඉතිරි වෙනවා දෙක ලවේ හරේ මට ඉතිරි වෙනවා a කියන්නේ දෙක යට a කියලා මට ලියන්න පුළුවන්. ලේසි නේද? ඒතර බලන්න මම මේ උදාහරණ ගණන් එහෙමත් නැත්නම් ඒ අභ්‍යාසයේ තිබ්බ මුලින්ම මේ ලේසිම ගාන ඊට පස්සේ තව නිකන් මීඩියම් ලෙවල් එකේ ගානක් ඊට පස්සේ පොඩ්ඩක් ඇඩ්වාන්ස් ස්ටෙප්ස් තියෙන ගානක් තමයි මම මේ ඔයගොල්ලන්ට මෙතනින් හදලා පෙන්නුවේ. එතකොට මම මේකේ මේ වීඩියෝ සීරීස් එකේ ගුණ කිරීමේ මේ ටික මම මෙතනින් අවසන් කරනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ ඩිස්කස් කරමු කොහොමද බීජීය භාග බෙදීම කියන එක කරන්න කියලා. ඒතර මතක ඇතුව මේ වීඩියෝ එක ලයික් කරන්න, ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඒ වගේම අපේ NAK Academy කියන page එක subscribe කරන්න. එහෙනම් හොඳයි අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. ස්තුතියි.